ආයිබෝවන් අපේ රස YouTube channel එකත් එක්ක රැඳිලා ඉන්න ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම ලෑස්ති වෙනවා අල දාලා චීස් දාලා කට්ලට් එකක් හදන විදිය ඔයාලට කියලා දෙන්න. ඉතින් වෙළඳපොලේ එක එක නම් වලින් තියෙනවා මේවා කොච්චි බයිට්, චීස් බයිට් වගේ නම් වලින්. ඉතින් මේවා ගෙදරදීම පහසුවෙන් හදාගන්න විදිය තමයි සුළු ද්‍රව්‍ය ප්‍රමාණයක් යොදාගෙන මම කියලා දෙන්න යන්නේ. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඒ වගේම තාමත් ඔයාලා අපේ රස YouTube channel එක subscribe කරලා නැත්නම් පහතින් තියෙන රතු පාට bell icon එක click කරන්න. ඒ වගේම subscribe button එකත් click කරන්න. එතකොට මේ වගේ වීඩියෝ හැමදාම ඔයාලට නරඹන්න පුළුවන්. රසට කෑම හදන විදිය බලා ගන්නත් පුළුවන්. ඉස්සල්ලාම කරන්නේ මම අලගෙඩි මෙතන හතරක් අරගෙන තියෙනවා. ඒ හතරක් අරගෙන හොඳට සෝදලා ඊට පස්සේ පීලරයක් අරගෙන මේ විදිහට පිටපොත්ත රැහැලා අයින් කරගන්න ඕන. ඊට පස්සේ මේ වගේ අලගෙඩිය හතරට වගේ කපලා වතුර එකකට දාලා සෝදලා ඊට පස්සේ මේ විදිහට උඩින් වතුරෙන ප්‍රමාණයට වතුර තියලා මේක තඹ ගන්න ඕනේ උඩින් වහලා. ඉතින් විනාඩි 15ක් වගේ තැම්බෙන්න හරින්න හොඳට පොඩි වෙනකන්. ඊට පස්සේ මේකේ වතුර පෙරලා අල ටික පොඩි කරගන්න ඕනේ. ඉතින් අල ටික තැම්බෙනකන් මම මේකට ඕනේ පේස්ට් එකක් හදාගන්නයි මේ ලෑස්ති වෙන්නේ. ඒකට මම අරගෙන තියෙනවා මෙතන සුදු ලුණු බික් කීපයක්, ඒ වගේම ඉඟුරු සහ කරපිංචා. මම මෙතන ටිකක් වැඩිපුර අරගෙන තියෙනවා. මම මේ පේස්ට් එක හදලා තියාගන්නවා. මොකද චිකන් කරි ඒ වගේම මාළු කරි ගෙදර හදනකොට 3-5 වලට අමතරව ස්වභාවික දේවල් වලින් රස ගන්නවන්න පුළුවන් පේස්ට් එකක් තමයි මේ මම හදන්නේ. ඉතින් මේකෙන් මට මේ කෑම එකට අවශ්‍ය වෙන්නේ චීස් රෝල් එකට දාන්නේ මම මේස හැන්දක් වගේ ප්‍රමාණයක්. දැන් අල ටික හොඳට පොඩි කරගත්තා. මේ තියෙන්නේ මෑෂ් කරගත්ත අල ටික. ඊළඟට මම මේකට එකතු කරලා මිශ්‍රණය හදාගන්නයි යන්නේ. දැන් බලන්න මම මොනවද මේකට එකතු කරන්නේ කියලා. ඉස්සෙල්ලා මම මේකට දාගන්නවා ගම්මිරිස් කුඩු තේ හැඳි කාලක් පමණ. ගොඩක් දාන්නේ නැහැ. මේක චීසි රසට තමයි හදන්නේ. ගොඩක් සැර වෙන්න ගන්නෙ නැහැ. ඒ නිසා තේ හැඳි කාලක් ගම්මිරිස් කුඩු එකතු කරා. ඊළඟට කොත්තමල්ලි කුඩු තේ හැඳි භාගයක් පමණ දාගන්නවා. මේකේ සුවඳ රසය වැඩි කරගන්න ගුණය වගේම ඒ වගේම කැලිමිරිස් තේ හැඳි කාලක්. ඊළඟට ලුණු කුඩු තේ හැන්දක් පමණ දාගන්නවා. මොකද අල තම්බනකොට අපි ලුණු දැම්මේ නැති නිසා තේ හැන්දක් ප්‍රමාණවත්. ඊළඟට මම අර හදාගත්ත මේවා තියෙනවනේ කොත්තමල්ලි කොළ. ඒ කොත්තමල්ලි කොළත් මේස හැන්දක් විතර මේ විදිහට උඩින් ඉහ ගන්න. ඊළඟට අන්තිමට මම එකතු කරනවා මම හදාගත්ත ග්‍රේවි එක. ඒ කියන්නේ ඉඟුරු කරපිංචා සහ සුදු ලුණු දාලා හදාගත්ත ග්‍රේවි එකෙන් මේස හැන්දක් පමණ දාලා මේ විදියට හොඳින් අතින් පොඩි කරලා මේක හොඳට මිශ්‍රණය බෝල වෙන්න හදාගන්න ඕනේ. ඉතින් මෙන්න මේ වගේ හොඳ පදමට මේක සාදා ගන්න. අර විශේෂයෙන් අල තැම්බුණාට පස්සේ තෙත ගතිය ගොඩාක් අයින් වෙනකන් ඉඳලම අල මෑෂ් කරගන්න. නැත්තම් මේකේ තෙත ගතිය තිබුණොත් බෝල කරගන්න අමාරුයි. ඉතින් මේ තියෙන්නේ දැන් මම හදාගත්ත මිශ්‍රණය. ඉතින් මේක මම පැත්තකින් විනාඩි 10ක් පමණ සීසන් වෙන්න මේ විදියට තියෙනවා. ඉතින් ඒ ගමන් අල බෝල චීස් දාලා හදාගත්තට පස්සේ ඒකේ පිට කවරේ ට අවශ්‍ය මිශ්‍රණය හදාගන්නයි මේ ලෑස්ති වෙන්නේ. ඒකට මම මෙතන පාන් පිටි මේස හැඳි 3ක් පමණ අරගෙන ඊට පස්සේ ලුණු කුඩු චුට්ටක් එකතු කරලා වතුර පිටි ප්‍රමාණයට අරගන්න බෝල් එකකට. ඊට පස්සේ වතුර චුට්ට දාලා මේ විදිහට හොඳින් බැටර් එකක් හදාගන්න. මේක ගොඩක් උකුවට තියෙන්න ඕනේ. ගොඩක් දියට ගන්න එපා. උකුවට තීති තමයි කවරේ ටිකක් අපිට හයියට හදාගන්න පුළුවන්. ඉතින් මේක කැට ගැහෙන්නේ නැති වෙන්න ප්‍රවේශමෙන් මේ විදිහට උකුවට මිශ්‍රණය හදලා පැත්තකින් තියාගන්න. හරි අපි දැන් බලමු අල අපේ මිශ්‍රණය දැන් හොඳට මෙලෙක් වෙලා තියෙන්නේ. මම මේ එකකින් පොඩි කොටසක් මේ විදිහට බෝලයක් සාදාන ප්‍රමාණයක් අතට අල්ලට අරගෙන ඊට පස්සේ අපි ග්‍රේට් කරගත්ත චීස් ස්වල්පයක් අරගෙන දෙහි ගෙඩියක වගේ ප්‍රමාණයක් දාලා මෙන්න මේ විදිහට මේක වටේට
සාදා ගන්න ඕනේ. මේ චීස් ටික මැදි වෙන්න, අල ටික වටේට එන්න මෙන්න මේ වගේ බෝලයක් වෙන්න හදා ගන්න. ඉතින් මේක ටිකක් අර ඝනකමට ගන්න ඕන අපේ මිශ්‍රණය. ඉතින් මේ විදිහට මම බෝල ටික හදාගත්තා. දැන් මේ තියෙන්නේ මම සාදාගත්ත චීස් මැදි කරලා හදාගත්ත අල බෝල ටික. ඉතින් මම දැන් මේ ටික ඊළඟට මම කලින් හදාගත්ත පිටි මිශ්‍රණය මේ විදිහට උබලා අරගෙන ඊළඟට බිස්කට් කුඩු වල තවර ගන්නවා. අර මිශ්‍රණය පොඩ්ඩක් දියාරු නැතුව ඝනකමට හදාගන්න. එතකොට ලේසි මේ වැඩේ පහසුවෙන් ඔයාලට කරගන්න පුළුවන්. එක අතකින් වම් අතින් බෝලය පිටි එකේ තවර ගන්නත්, දකුණු අතින් බිස්කට් කුඩු තවර ගන්නත් මතක තියාගන්න. ඉතින් මේ විදිහට ප්‍රවේශමෙන් ඔයාලට පුළුවන් අල බෝල ටික බිස්කට් කුඩු තවරගෙන පැත්තකින් තියාගන්න. ඉතින් දැන් අල බෝල ටික ඔක්කොම චීස් දාලා මම මැදි කරලා ඒ වගේම බිස්කට් කුඩු තවරගෙන මේ විදිහට පිළියෙල කරගෙන අවසానයි. ඊළඟට මම තෙල් බෝතලයක් පමණ මේ වගේ හොඳින් ගැඹුරු තියෙන භාජනයක් අරගන්න. ගැඹුරු භාජනයකට තෙල් බෝතලය දාලා හොඳින් මේ විදිහට රත් වෙන්න තියෙනවා. ඉතින් තෙල් හොඳින් රත් වෙලා මැදින් දාල් නටන වෙලාවට ඔයාලා ගින්දර ඊට පස්සේ අඩු කරන්න. නැත්තම් එකපාරට මේක කර වෙලා යන්න පුළුවන්. පාන් කුඩු ටික ගින්දර ඊට පස්සේ තෙල් එක රත් වුණාන් පස්සේ මඳ ගින්නේ ගොඩක් ගින්දර අඩු කරලා මෙන්න මේ විදිහට ඔයාලට පැද ගන්න පුළුවන්. ඉතින් එක බෝලයක් දාලා ඊට පස්සේ 2ක් 3ක් වගේ දාලා මේ විදිහට තප්පර 30ක් විතර බැදෙන්න හැරලා ඊට පස්සේ කලවම් කර බෝලේ පෙරලා ඔයාලට පැද ගන්න පුළුවන්. ඉතින් දැන් චීස් බෝල් ටික මම බැදගෙන ඉවරයි. ඉතින් බලන්නකෝ මේ දැන් මම හදාගත්ත චීස් අල කටලට් එකක් අරගෙන මම ඔයාලට කඩලා පෙන්නන්නම්. මේකේ නූල් ඇදෙන චීස් ලස්සනට මෙන්න මේ විදිහට තියෙන හැටි බලන්නකෝ. රස පදමඩ මේක හැදිලා තියෙනවා. ඉතින් චූටි අය ආසාවෙන් කයි මේ වගේ චීස් රසට චීස් නූල් වගේ ඇදෙන අල බෝල් එකක් අදත් ඔයාලා ගෙදර හදන්න. මේකට ඔයාලට ඕන නම් සැර වැඩි වෙන්න කොච්චි වගේ දේවල් අර මම බැටර් කරගත්ත මිශ්‍රණයට දාලම බැටර් කරලා හදාගන්න පුළුවන්. ඉතින් මම මේක පොඩි අයටත් එක්ක කන්න පුළුවන් විදියට චීසි ගතිය කිරි රසටයි අද හැදුවේ. ඉතින් මේ වගේ රසබර වීඩියෝ නරඹන්න අපේ රස YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියන ආරාධනයත් එක්ක ඔයාලගෙන් සමු ගන්නවා. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක්. ආයිබෝවන්.